ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ මසල වඩේ එහෙම නැත්නම් පරිප්පු වඩේ හදාගන්නේ කොහොමද කියලා. ඔන්න බලන්නකෝ. දැක්ක නේද? හොඳ ක්‍රිස්පි ගතියට වගේම හොඳින් වඩේක මැද බෙදිලා තියෙනවා. මම මීට කලින් වඩේ වර්ග කීපයක්ම හදාගන්න විදිය කියලා දීලා තියෙනවා. ඔයාලට ඒවත් බලන්න මම කමෙන්ට් එකට දාන්නම්කෝ. ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මසල වඩේක හදනකොට උඩ හොඳට බැදුනට මැද අමුයි. ඔයාලා අද මම මේ කියලා දෙන විදිහට වඩේක හදාගත්තොත් ආයි එහෙම ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ වඩේක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන කඩල පරිප්පු ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. දැන් අපි මේක හොඳට සෝදගමු. දැන් මේ හොඳට සෝදාගත්ත කඩල පරිප්පු ටික පෙඟෙන්න අපි වතුර දාගමු. මේක තමයි වඩේක හරියට හදාගන්න උවමනා ප්‍රධානම කාරණේ. කඩල පරිප්පු ටික අපි පෙඟෙන්න දාගන්න ඕනේ පැයයි. ඊට වැඩිය දාගන්න එපා. දැන් පැයකට පස්සේ පරිප්පු ටිකේ තියෙන වතුර ටික පෙරාගත්තා. ඊළඟට පරිප්පු ටික ග්‍රයින්ඩර් කප් එකට දාගන්නවා. මේකට වතුර පොඩ්ඩක්වත් දාගන්න එපා. පරිප්පු ටිකේ වතුර ටික හොඳට පෙරලා ගන්න. ඔයාලට බ්ලෙන්ඩර් එකක් නැත්නම් වංගෙඩියක දාලා හරි කොටා ගන්න පුළුවන්. දැන් අපි මේක ග්‍රයින්ඩ් කරගමු. මේ බලන්නකෝ මේ ගානට අඹර ගන්න. මම ඔයාලට මේක භාජනයකට දාලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට පරිප්පු ටික කෑලි හිටින්න තමයි ග්‍රයින්ඩ් කරගන්න ඕන. ඊළඟට කෑලි මිරිස් තේ හැඳි 1යි, ලුණු කුඩු තේ හැඳි 1යි, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයකුයි අරගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩියක්, අමු මිරිස් කරල් 4ක්, කරපිංචා කොළ ටිකක් හීනියට කපාගෙන අරගෙන තියෙනවා. දැන් අපි අඹරගත්ත පරිප්පු වලට ලුණු කුඩු දාගන්නවා. කෑලි මිරිස් ටිකක් දාගත්තා. ගම්මිරිස්, ලුණු, කරපිංචා, අමු මිරිස් ටිකත් එකතු කරගත්තා. දැන් අපි මේක හොඳට කලවම් කරගමු. ඔයාලා අත තද කරලා මේක හොඳට අනා ගන්න. අමු මිරිස් වෙනුවට ඔයාලට කොච්චි දාගන්නත් පුළුවන්. ගොඩාක් රසයි කොච්චි දැම්මහම. අද මං ගාව කොච්චි තිබුණේ නැති නිසා අමු මිරිස් දාගත්තා. ඔයාලට මම මුලින්ම කිව්වනේ පරිප්පු ටික පැයකට වැඩිය පෙඟෙන්න තියාගන්න එපා කියලා.
ඒකට හේතුව තමයි අපි පරිප්පු ටික පැය 3-4ක් පෙඟෙන්න තියාගත්තාම පරිප්පුවට ඕනාවට වැඩිය පෙඟෙනවා. අර අපි සාමාන්‍යයෙන් කියනවනේ දිය බැහැලා කියලා. අන්න ඒ වගේ වෙනවා. එතකොට පරිප්පු ටික කොටා ගන්න වෙලාවට වතුර ගතිය වැඩි. සමහරුන්ට කොටාගත්ත පරිප්පු මිශ්‍රණයට පාන් පිටි දාගන්න වෙන්නේ අන්නේ දිය ගතිය වැඩි නිසා. එතකොට රසත් අඩුයි. මේ විදිහට පැයක් පෙකෙන්න තියලා ගත්තාම ඒ වගේ මුකුත් ප්‍රශ්නයක් නැතුව හොඳ ක්‍රිස්පි එකට වඩේ හදාගන්න පුළුවන්. දැන් අපිට මේ මිශ්‍රණයෙන් කොටසක් අරගෙන මේ විදිහට ගුලි කරලා අනිත් අත උඩින් තියලා තද කරලා වඩේක හදාගන්න පුළුවන්. ඔයාලට පෙන්වන්න ඕන නිසා මේ විදිහට හදලා පෙන්නුවට මුලින්ම පරිප්පු ටික බෝල වලට හදාගෙන තෙල් තාච්චිය ලිපේ තියලා තෙල් ටික රත් වෙනකොට හදාගත්ත පරිප්පු බෝල ටික අනික් අත උඩින් තියලා තද කරලා වඩේකේ හැඩයට හදාගෙන තෙලට දාගන්න. එතකොට වඩේක කැඩෙන්නේ නැහැ. ඊළඟට තාච්චියක් ලිපේ තියලා තෙල් දාගන්නවා. ගැඹුරු තෙලේ බෙද ගන්න ඕන නිසා මේකට තෙල් ටිකක් වැඩිපුර ඕන වෙනවා. තෙල් ටික රත් වෙනකොට හදාගත්ත වඩේ එකින් එක තෙලට දාගන්න. දැන් මේ වඩේ ටික තෙලට දාගත්තට පස්සේ ටික වෙලාවක් යනකම් අනිත් පැත්ත හරවන්න එපා. එහෙම්මම තියෙන්න දෙන්න. විනාඩි 3-4ක් වගේ තියලා අනිත් පැත්ත හරව ගන්න. වඩේ එකේ මැද හොඳට බැදෙන්න අනිවාර්යයෙන්ම ගින්දර ගැන සැලකිලිමත් වෙන්න ඕන. ගොඩාක් දුම් දානකම් තෙල් ටික රත් කරගන්න එපා. සාමාන්‍ය ගානකට තෙල් ටික රත් වුණාට පස්සේ වඩේ ටික දාගන්න ඕන. ඊළඟට ලිපේ ගින්දර වැඩි කරගන්න හොඳ නෑ. අඩු කරගන්න හොඳත් නෑ. ගින්දර වැඩි වුණොත් උඩ කර වෙනවා, මැද බැදෙන්නේ නෑ. අඩු වුණොත් වඩේක තෙලේ තැම්බෙනවා වගේ වෙනවා මිසක් බැදෙන්නේ නෑ. කැඩි කැඩි යනවා. ඒ නිසා ඔයාලා වඩේක තෙලට දාගත්තට පස්සේ ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගන්න ඕන. එතකොට අපිට හොඳ ක්‍රිස්පි ගතියට රසයට වඩේක හදාගන්න පුළුවන්. මේ විදියට හොඳට රන්වන් පාට වෙනකම් බැදුනට පස්සේ මම මේ වඩේ තෙලෙන් අයින් කරගන්නවා. මේ තියෙන්නේ මම අද හදාගත්ත වඩේ ටික. මම ඔයාලට එකක් කඩලා පෙන්නන්නම්කෝ. දැක්ක නේද? හොඳ ක්‍රිස්පි ගතියට තියෙනවා. මැද හොඳින් බැදිලා. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.